අක්කේ අවුරුදු දෙකක් නෑ අක්කේ මං ගිහිල්ලා එන්නම් කුමාරිය ඔළුව විකාර කරගනි මේ මොනාද මම යන ඉඳ හරියට ඇඬුවා මේ කියලා. පරිස්සම් කරගන්න මං එනකම් වැඩ කල්පනා කරන්න දෙන්න එපා. එහෙම කියලා ගියේ. අපේ නංගිලා ගෙදරට ගිහලා නංගිට මොනවද දනවද කියලා ගියේ. නංගි අක්කව හැමතිස්සෙම සතියට එක පාරක් එක්ක ගන්න මෙහෙ. මේ අවුරුදු 20කට පස්සේ මේ දැන් හම්බුනේ අයියා මේ ගැන හිතලා හිතලා කල්පනා කරයි කිව්වා. අපේ නංගිට දැන් විස්තරේ කිව්වම අපේ නංගි හිනා වෙනවා. අපේ නංගි කියනවා අපේ ඔයා කියන්න අඳුරන්නේ නැත්තම් බං ඔබ කොහොමද බං ඇවරිවත්තේ?